ඉතින් ඒරියා ෆෝර් ලංකා එක එකතු වෙන ඔයාලට අද අපි සුබම සුබ ආරංචියක් අරගෙන ආවා. ඉතින් මේ ආරංචිය වැදගත් වෙන්නේ 2023 24 අපොස උසස් පෙළ විභාගයට පෙනී සිටලා මේ වෙද්දී ඔයාලා විද්‍යාපීඨ ඔයාලගේ බලාපොරොත්තු වෙනුවෙන් මේ වෙනකොට ඔයාලා බලාගෙන ඉන්නවා නම් ඔයාලා දාපු ඇප්ලිකේෂන් එකේ රිප්ලයි එකක් ඒවිද කියලා. ඉතින් මේ ගෙවෙන්නේ ඔයාලා ඒ හොයපු රිප්ලයි එක එන කාලේ. ඉතින් මේ වෙද්දී ඔයාලා ග්‍රුප් හදලා ඔයාලා වැඩ කරගෙන යනවා. ඒ අදාළ අදාළ විද්‍යාපීඨවල ඉන්ටර්විව්ස් ළඟදිම තියන්න එයාලා බලාපොරොත්තු වෙනවා. ගොඩක් වෙලාවට මේ මාසේ අග වගේ වෙනකොට එයාලා ඉන්ටර්විව්ස් තියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලත් ඔයාලගේ ඇප්ලිකේෂන් එක සිලෙක්ට් වුණාට පස්සේ එයාලා ඔයාලට අදාළ ග්‍රුප් එකට ඇඩ් කරලා ඔයාලට ඉන්ටර්විව්ස් තියෙන දවස් ළඟදිම දැනුම් දෙයි. ඒ වගේම ඒරියා ෆෝර් ලංකා එක එකතු වෙලා ඉන්න අපිත් ඔයාලව අප්ඩේට් කරන්නම් ඒ ඉන්ටර්විව්ස් දවස් ආවට පස්සේ කවදද ඔයාලට තියෙන ඉන්ටර්විව්ස් තියෙන්නේ කියලා. එහෙනම් ඉතින් හැමෝටම ආරාධනා කරනවා සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න ඒරියා ෆෝර් ලංකා එක්ක අපි ඔයාලට ලේටස්ට් අප්ඩේට් අපිට ලැබුණ ගමන්ම අරගෙන එනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.